අපේ පාසල් ක්‍රිකට් ක්‍රීඩාවේ ආත්මීය කඩාවැටීමකට ලක් වෙලා තිනවා. මම ඒකේ විත්තිකරුව කවුද කියන නෙමෙයි උත්සාහ ගන්න. කාට හරි ඇඟිල්ල දික් කරන්න, එහෙම නැත්නම් ඉතිහාස ඇඟිල්ල දික් කරන්න, හිටපු ක්‍රීඩා ඇමතිලා ඇඟිල්ල දික් කරන්න, ක්‍රිකට් පාලක මණ්ඩලයට සාමාන්‍ය ජනප්‍රිය විත්තිකරුවනේ. ඒකට නෙමෙයි මම උත්සාහ ගන්න. විත්තිකරුවේ කවුරු හිටියත් නැතත් අපිට පිළිගන්න සිද්ධ වෙනවා පාසල් ක්‍රිකට් ක්‍රීඩාව අර්බුදයකට ලක් වෙලා තියෙනවා. අපේ වගකීම තමයි අවශ්‍යතාවයන් සම්පූර්ණ කර ගැනීම වෙනුවෙන් අමාත්‍යාංශ දෙක ක්‍රිකට් පාලක මණ්ඩලය එකට එකතු වෙලා අලුත් වැඩපිළිවෙලක් ඇතිව ඉස්සරහට එන එක. පාසල් ක්‍රිකට් ක්‍රීඩාව තමයි ඕනම රටක ජාතික ක්‍රිකට් ක්‍රීඩාවේ න්‍යෂ්ටිය බවට පත් වෙන්නේ. මට මතකයි මම පාසලෙන් ඉවත් වෙන්නේ 979 ආනන්ද විද්‍යාලේ 982 අර්ජුන රණතුංගගේ කැප්ටන්සි එක. අර්ජුන රණතුංග බිග් මැච් එකේ කැප්ටන්සි එක දාලා ඔහුට බිග් මැච් එකට නායකත්ව දෙන්න හම්බුනේ නැහැ. ජාතික කණ්ඩායමේ නායකයා වුණා 82. ඔහු පළවෙනි ටෙස්ට් කණ්ඩායමට ඇතුළත් වුණා පාසල් ක්‍රිකට් ක්‍රීඩකයෙක් විදිහට. සහ රෙකෝඩ් එකකුත් තිබුවා. පළවෙනි හාෆ් සෙන්චරි එක ලංකාවේ වාර්තා කරපු ක්‍රීඩකයා විදිහට. අර සංගයි මහේලයි පාර්ට්නර්ෂිප් රෙකෝඩ් එක බ්‍රේක් කර හයිසිකානක රෙකෝඩ් එක බ්‍රේක් කරේ කාගේ රෙකෝඩ් එක? ටෙන්ඩුල්කාගේ විනෝද් කම්බලිගේ රෙකෝඩ් එක. එතන ස්කෝලේ ස්කූල් ක්‍රිකට් වල එකට සෙල්ලම් කරපය. ඒ විතරක් නෙමෙයි. කෝලි ගැන අපි කතා කරනවා. අපි කෝලිත් එක තරහෙන් ඉන්නේ. ඒ කාලේ සනත් එක්ක ලෝකෙත් අනිත් රටවල තරහ වුණා වගේ. කෝලිගේ වැරද්දක් ඉන්න නෙමෙයි. කෝලි තමගේ ටීම් එක අරගෙන යන අවශ්‍ය තැනට. මේ කෝලි 19 න් පහල ලෝක කුසලානේ ඉන්දියාවට ගෙනා නායකත්ව දීපු ක්‍රීඩකයා. ලබන සතියේ අවස්ථාවක් දෙනවා ක්‍රිකට් පාලක මණ්ඩලයත් පාසල් ක්‍රිකට් කණ්ඩායමත් එක්ක සාකච්ඡාවකට ජනාධිපතිතුමා මේ සියලු සම්පින්නන එක්ක අපි එතුමා මුණ ගැහෙන යන්නේ. ලෝකෙ ක්‍රිකට් වලින් නැගිටින්නේ පාසල තුල ක්‍රිකට් ක්‍රීඩාව ආරක්ෂා කරගෙන. ඉතින් ක්‍රිකට් ක්‍රීඩාවේ ඒ පරමාදර්ශ ඒ ක්‍රිකට් සංස්කෘතියේ උරුම ලකුණු අපෙන් ගිලිහිගෙන යනවා. අවධානය යොමු කරන්න කැමති අලුත් પરම්පරාවට මේක එන්නත් කරන්න ඕනේ. අපි පහුගිය දවසක අසුබ ආරංචියක් අපේ ක්‍රිකට් ක්‍රීඩකයෙක් පිළිමතව ලැබුණා. තමනාස කවුරුත් දන්නවා. අපි ජාතියක් විතර විශාල බලාපොරොත්තුවක් තියන් හිටපු ක්‍රීඩකයෙක්. මොනතරම් රටක් බලාපොරොත්තු තිබ්බ ක්‍රීඩකයෙක්. ඒ බලාපොරොත්තු එහෙම බිඳ වැටලා තියෙනවද? ඒක අවසන් උදාහරණයක් මිසක් ඒක පළමු උදාහරණයක් නෙමෙයි. තරගකාරී තැනට විතරක් නේද බිග් මැච් එකක් කියනකොට එපොඩි බයක් තියෙනවා. බිග් මැච් එක අවසන් වෙන්නේ බොහෝ වෙලාවට ලේබැගිරීමකින්. පොලිසියෙන්. ඇයි මේ මොකද වෙලා තියෙන්නේ? දැන් මඩුගල්ල කිව්වම ජාත්‍යන්තරව තියෙන පිළිගැනීම අසමසමයි. කුමාර ධර්මසේන කිව්වම රෙෆරි කෙනෙක් විදියට පිළිගැනීම අසමසමයි. ක්‍රිකට් ක්‍රීඩක අතරේ වර්තමානයේ විවිධ චෝදනා එල්ල වෙලා. තුන් දෙනෙක් ගැන පරීක්ෂණ පවත් වෙනවා. ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලින් මැච් ෆික්සින් ගැන. එස අලුත් ක්‍රීඩකයන් මේකෙන් දැනුවත් කරන්න. මරාගෙන මැරෙන තරගයක්, මරාගෙන මැරෙන ප්‍රහාරයක් නෙමෙයි ක්‍රිකට් මැච් එකක් කියන්නේ.